Hello and I welcome you to my YouTube channel. අයිබෝවන් මම ඔබ සැම මගේ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඔන්න මම අද දවසේදී ඔබට තවත් ඉංග්‍රීසි භාෂාවේ වැදගත්ම වචන දෙකක් පිළිබඳව පැහැදිලි කරලා දෙන්නයි යන්නේ. Today I am going to teach you two important words, will and would in reported speech. අද අපි කතා කරන්න යන්නේ වාර්තාගත කතනයේ යෙදෙන will සහ would කියන modal verb දෙක පිළිබඳව. ඔබට අද පාඩමිනුත් බොහෝ දේ ඉගෙන ගන්න පුළුවන් දෛනික කතා බහේදී අවශ්‍ය වෙන. ඒ නිසා අදත් වෙනද වගේම ඔබ තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්මම subscribe කරලා පාඩම අවසන් වෙනකම් බලන්න. ඔබට will සහ would යෙදෙන ආකාරය පිළිබඳව බොහෝ දේ ඉගෙන ගන්න අවස්ථාවක් ලැබෙයි. හොඳයි. බලමු අපි පාඩම. Welcome to Jayatissa Athaudahetti YouTube channel. දැන් අපි අද ඉගෙන ගන්න යන්නේ කෙනෙක් කියපු දෙයක් අපි තවත් කෙනෙක් එක්කලා කියනවා. අනාගතේ යමක් කරනවා කියලා කෙනෙක් පොරොන්දු වෙච්ච හැරි කියපු දෙයක් අපි තව කෙනෙකුට තුන්වෙනි පාර්ශවයකට කියද්දී කොහොමද මේක reported speech වලින් කියන ආකාරය පිළිබඳව. බලන්නකො මුලින්ම Niluka will come today. Niluka will come today. Niluka will come today. Niluka will come today. Niluka අද ඒවි. එතකොට මේකේ subject එක Niluka, will come කියන්නේ ඒවි, today අද. දැන් අපි ඕක තව කෙනෙකුට කියනවා. දැන් Niluka මට පොරොන්දු වුණා කියමුකෝ අද එනවා කියලා. මම ඒක තව කෙනෙකුට කියනවා මෙහෙම. Niluka මට පොරොන්දු වුණා ඇය අද එනවා කියලා. Niluka promised me that she would come today. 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 එතකොට අපි මේ විදිහට ඔන්න ප්‍රධාන ක්‍රියාවක් විදිහට යොදාගමු promise කියන එක. promise කියන්නේ පොරොන්දු වෙනවටනේ. අපි දැන් හැම වාක්‍යයකදීම මේ promise කියන එක යොදාගමු. said කියලා කියන්නත් පුළුවන්. Niluka කිව්වා යාද එනවා කියලා. Niluka said that she would come today කියලාත් කියන්න පුළුවන්. නමුත් අපි ගම්මු මේ විදිහට අර අලුත් වචනයක් ඉගෙන ගන්න Niluka පොරොන්දු වුණා මට අද එයා එනවා කියලා. එහෙනම් අපි කියනවා Niluka promised me that she would come today. Niluka promised me that she would come today. මේ බලන්න තවත් වාක්‍යයක්. Kumara will help me. Kumara will help me. කුමාර මට උදව් කරයි. Kumara will help me. එතකොට අපි ඒකත් කියනවා මේ විදිහට කුමාර පොරොන්දු වුණා මට එයා උදව් කරනවා කියලා. Kumara promised me that she would help me. කුමාර මට පොරොන්දු වුණා ඔහු මට උදව් කරනවා කියලා. ඉතින් එතෙන්දිත් අපි කරන්නේ කුමාර promised me. මටනේ පොරොන්දුනේ. ඒක නිසා අපි කියනවා කුමාර promised me. ඒ තමයි ප්‍රධාන වාක්‍යය. දැන් අපි අර කුමාර කියපු එක පොරොන්දුවක් දුන්නනේ he will help me කියලා යාමට උදව් කරනවා කියලා. එතකොට අපි ඒක කියනවා that වලින් සම්බන්ධ කරලා will එක අනිවාර්යයෙන්ම would කරන්න ඕනේ. ඒ කියන්නේ will කියන එක අපි අතීතයට දානවා. මොකද දැන් කුමාර කියලා ඉවර නිසා. කුමාර කියලා ඉවර නිසා අපි ඒක අතීතයට දානවා. කුමාර promised me that he would help me. කුමාර කියන්නේ නම් I will help you කියලානේ. ඒතකොට ඒක අපි හරවනවා I එක he වෙනවා. he will එක would වෙනවා. help you කියපු එක help me කියලා කියනවා. එහෙනම් කුමාර promised me that he would help me. කුමාර මට පොරොන්දු වුණා ඔහු මට උදව් කරනවා කියලා. Kumara promised me that she would help me. හරි. ඊළඟට මේ බලන්න තවත් කෙනෙක් කියපු දෙයක්. කෙනෙක් මට කියනවා මෙහෙම. I will do it for you. I will do it for you. මම will do කරන්නම් it ඒක for you ඔබ වෙනුවෙන්. මම ඒක ඔයා වෙනුවෙන් කරන්නම් කියලා කවුරු හරි මට කියනවා. I will do it for you. ඒතර එයා එහෙම කරන්නම් කියලා මට පොරොන්දු වුණා කියලා මම දැන් ඒක ඔබට කියනවා. එතකොට මම ඒක කියන්නේ මෙහෙම. අර I එක he වෙනවා. ඔහුනේ මට කිව්වේ ඒකින්ද he promised me. He promised me that he would do it for me. He promised me that he would do it for me. ඔහු මට පොරොන්දු වුණා ඔහු ඒක මං වෙනුවෙන් කරනවා කියලා. He promised me that he would do it for me.
එතකොට I will do it for you කියලා ඔහු කියපු එක මම ඔබට කියන්නේ he promised me that he would do it for me. ඔහු මට පොරොන්දු වුණා ඔහු ඒක මං වෙනුවෙන් කරනවා කියලා. He promised me that he would do it for me. හොඳයි මේ බලන්න තවත් එකක්. දැන් මට කෙනෙක් කියනවා අපි හිතමු ඇය මට කියනවා I will send you a letter. I will send you a letter. I will send you a letter. මං ඔයාලට ලියුමක් එවන්නම් කියලා. I will send you a letter. ඒතර එයා ඇත්තටම මට ඒක පොරොන්දු වුණා දැන් එවනවා කියලා. දැන් මම ඒක ඔයාට කියනවා මෙහෙම. She promised me that she would send me a letter. She promised me that she would send me a letter. She promised me that she would send me a letter. She promised me that she would send me a letter. ඇය මට පොරොන්දු වුණා ඇය මට ලියුමක් එවනවා කියලා. She promised me that she would send me a letter. She ඇය promised පොරොන්දු වුණා me මට that බව මොන බවද? She would send me a letter. ඇය මට ලියුමක් එවන බව පොරොන්දු වුණා. එහෙනම් මේ බලන්න ඊළඟ අවස්ථාව. I will look after you. He promised me that he would look after me. I will look after you. එහෙම නැත්නම් කෙනෙක් ඔයාට කියනවා මෙහෙම. I will look after you. මං ඔයාව රැක බලා ගන්නම්. I will look after you. He promised me that he would look after me. I will look after you. මේ look after කියන්නේ ප්‍රේෂල් verb එක. Look after. I will look after you. මං ඔයාව රැක බලා ගන්නම්. I will look after you. මං ඔයාව රැක බලා ගන්නම්. ඒතර අපි ඒක කියනවා එයා මට පොරොන්දු වුණා එයා මාව රැක බලා ගන්නවා කියලා. ඔහු මට පොරොන්දු වුණා මාව රැක බලා ගන්නවා කියලා. ඒතර අපි කියනවා He promised me that he would look after me. He promised me that he would look after me. He promised me that he would look after me. ඔහු මට පොරොන්දු වුණා ඔහු මාව රැක බලා ගන්නවා කියලා. I will look after you. He promised me that he would look after me. මේ බලන්න ඊළඟ එක. I will lend you my bicycle. I will lend you my bicycle. I will lend you my bicycle. දැන් කෙනෙක් ඔබට පොරොන්දු වෙනවා මෙහෙම. I will lend you my bicycle. මම ඔයාට මගේ බයිසිකල් එක ණයට දෙන්නම්. ඔය lend කියන්නේ ආපහු ඉල්ල ගන්න අදහසින් යමක් දෙනවට කියන්නේ lend කියලා. I will lend you my bicycle. මම ඔයාට මගේ බයිසිකල් එක ණයට දෙන්නම්. I will lend you my bicycle. ඒත් අපි ඒක දැන් තව කෙනෙකුට කියනවා එයා මට පොරොන්දු වුණා එයාගේ බයිසිකල් එක දෙනවා කියලා. He promised me that he would lend me his bicycle. He promised me that he would lend me his bicycle. දැන් එයා නම් කිව්වේ I will lend you my bicycle. මං ඔයාට මගේ බයිසිකල් එක ණයට දෙන්නම්. දැන් මම ඒක තව කෙනෙකුට කියද්දි කියනවා he promised me ඔහු මට පොරොන්දු වුණා that he would lend me his bicycle. ඔහුගේ බයිසිකල් එක මට දෙනවා කියලා. He promised me that he would lend me his bicycle. ඔහු මට පොරොන්දු වුණා ඔහුගේ බයිසිකල් එක මට දෙනවා කියලා. He promised me that he would lend me his bicycle. මේ බලන්න ඊළඟ එක. I will tell you everything. දැන් කවුරු හරි කෙනෙක් ඔබට කියනවා I will tell you everything. I will tell you everything. මම ඔයාට හැම දෙයක්ම කියන්නම්. I will tell you everything. මම ඔයාට හැම දෙයක්ම කියන්නම්. එතකොට අපි ඒක කියනවා ඇය මට පොරොන්දු වුණා එයා හැම දෙයක්ම මට කියනවා කියලා. She promised me that she would tell me everything. එතකොට අපි කොහොමද කියන්නේ? She promised me that she would tell me everything. She promised me that she would tell me everything. She promised me that she would tell me everything. එයා මට පොරොන්දු වුණා ඇය මට පොරොන්දු වුණා එයා හැම දෙයක්ම මට කියනවා කියලා. She promised me that she would tell me everything. එතකොට she promised me that she would tell me everything. දැන් මෙතෙන්දී විශේෂයෙන් බලන්න අර සිංහලයේ මම කියලා තියෙන්නේ ඇය මට පොරොන්දු වුණා හැම දෙයක්ම මට කියනවා කියලා. නමුත් ඉංග්‍රීසියේදී මම මෙතන subject එක අරන් තියෙනවා she promised me that she ඇයනේ කියන්නේ මට හැම දෙයක්ම. එතකොට she would tell me everything කියලා. ඒක ගැන හිතන්න එපා. ඉංග්‍රීසි කතා කරද්දී ඉංග්‍රීසි විදිහටත් සිංහල කතා කරද්දී සිංහල විදිහත් හිතන්න. අර වචනෙන් වචනම පරිවර්තනය නොවුණා කියලා බය වෙන්න එපා. මම මේ කියලා දෙන්නේ ඉංග්‍රීසියේ කියන විදිහ. සිංහලයේදී ඉංග්‍රීසි හැම වචනෙම ඉංග්‍රීසියට සිංහලට දාලා නැති වෙන්න පුළුවන්. ඒ ගැන බය වෙන්න එපා. කතා කරද්දී ඉංග්‍රීසි කතා කරද්දී ඉංග්‍රීසි විදිහටත් සිංහල කතා කරද්දී සිංහල විදිහටත් කතා කරන්න පුරුදු වෙන්න. එහෙනම් නැවතත් බලමු අපි I will tell you everything. මම ඔයාට හැම දෙයක්ම කියන්නම්.
ඒතර අපි ඒක කියනවා she promised me that she would tell me everything. ඇය මට පොරොන්දු වුණා ඇය හැම දෙයක්ම මට කියනවා කියලා. I will tell you everything. She promised me that she would tell me everything. මේ බලන්න ඊළඟ එක. I will give up smoking. මන් දුම්බීම අත්හරින්නම්. I will give up smoking. එහෙම නැත්නම් මන් දුම්බීම අත්හරිනවා. I will give up. give up කියන්නේත් අර look after වගේ ප්‍රේෂල් verb එකක්. give up අත්හැරලා දානවා මොනවා හරි පුරුද්දක් අත්හරිනවට. එතකොට I will give up smoking. මන් දුම්බීම අත්හරිනවා. නැත්නම් මන් දුම්බීම අත්හරින්නම්. I will give up smoking. He promised me that he would give up smoking. දැන් අපි කියනවා මෙහෙම. එයා මට පොරොන්දු වුණා දුම්බීම අත්හරිනවා කියලා. He promised me that he would give up smoking. He promised me that he would give up smoking. He promised me that he would give up smoking. එයා මට පොරොන්දු වුණා දුම්බීම අත්හරිනවා කියලා. I will give up smoking. He promised me that he would give up smoking. එතකොට ඔන්න ඔය විදිහට අද මතක තියාගන්න යම් කිසි කෙනෙක් will අර simple future වාක්‍යයක will give will go වැනි ක්‍රියාපද භාවිත කළොත් අපි ඒක තව කෙනෙකුට කියද්දී අර කියලා ඉවර වෙච්ච නිසා අතීතයට දාද්දී will කියන වචනය would කරන්න වෙනවා කියන එක මතක තියාගන්න. මේ would යෙදෙන අවස්ථා ගණනාවක් තියෙනවා. මේ ගත්තේ එක අවස්ථාවක්. මොකද්ද? කෙනෙක් කියපු දෙයක් තව කෙනෙකුට කියද්දී will එකේ අතීත ස්වරූපයේ ලෙස would යෙදුවේ. ඒතකොට ඒකයි මම උඩින්ම සඳහන් කළේ let's learn how the word would is used as the past tense of will කියලා. එහෙමනම් ඔන්න හොඳින් මතක තියාගන්න අද පාඩමත් මීට පස්සේ කවුරු හරි කෙනෙක් කියපු දෙයක් අනාගත කාලෙන් will යොදාගෙන කියපු දෙයක් ඔබ තවත් කෙනෙකුට කියද්දී will කියන වචනේ would කරන්න අමතක කරන්න එපා. මේ will would යෙදෙන එක අවස්ථාවක්. තවත් අවස්ථා ගණනාවක් තියෙනවා. ඉදිරි පාඩම් වලදී ඒවත් ඉගෙන ගමු. ඉතින් මම හිතනවා ඔබ අද දවසේත් පාඩම හොඳින් ශ්‍රවණය කරලා යමක් ඉගෙන ගන්න ඇති කියලා. එhmenan අදත් සමුගන්න මත්තෙන් මම ඔබ ඉල්ලා සිටිනවා. ඔබ තාමත් මගේ channel එක subscribe කළේ නැත්නම් දැන්ම subscribe කරන්න. like එකකුත් දාලා මේ පාඩම් පිළිබඳ ඔබේ අදහස්, උදහස්, යෝජනා ඒ වගේම චෝදනා වුණත් තිබෙනවා නම් පහළ comments වල දාන්නත් අමතක කරන්න එපා. එහෙනම් අදට සමුගන්නවා. Goodbye and good luck.